Yeah. Yo, yo, yo. මම පටන් ගද්දි ලැවැන්ඩර් සුවඳ නෑ, මේක ගිනි කන්දක් උඹේ රැප් පද හරියට වැටුණු නැති පාලමක් බිඳුණු හීනයක් වචන කොපි කරලා තාලෙට දඟලලා වැඩක් නෑ මල්ලි උඹ රියැලිටි ෂෝ එකක පැරදුණු අඬන පොඩි බබෙක් වගේ පෙනි. මම මයික් එක ගත්තේ සෙල්ලමට නෙවෙයි, මේක මගේ ලේ. උඹේ රැප් අහදි මට හිනා යන්නේ, ඒකයි තියෙන ලෙඩේ. තාලෙට යන්න බැරි වචන පටලන උඹේ සද්දෙ වැඩි. අද මම මේ ස්ටේජ් එක උඩ උඹව අලු කරලා දානවා, පොඩ්ඩක් පරිස්සමෙන් පලයන් මල්ලි. සුයිනේ වහපන් දැන් මගේ වාරේ, මගේ වචන සැරේ උඹේ ඔළුව විකාරේ, වැටෙන්නේ පද පෙළි හරියට වෙඩි උණ්ඩ වගේ උඹ ඉවරයි අද මේක තමයි උඹේ අවසාන රැඟුම මගේ ලෝකේ, මගේ ලෝකේ, මගේ ලෝකේ. Yo, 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 yo. බලපන් මගේ රිද්මය උඹට අල්ලන්න බැරි වේගය, උඹේ පදවල නෑ කිසිම හරයක්, නිකන් හිස් භාජනයක සද්දේ ලොකු ටෝක්ස් දුන්නට වැඩ නැති බව කවුරුත් දන්නවා. උඹේ හෙවණැල්ල බබ උඹට බය අද මගෙන් හැංගෙනවා. සින්දු හදලා වියදම් කරලා වීව්ස් ගන්න බැලුවට ඇත්ත දක්ෂතාවය නෑ උඹේ ඔය බොරු රැඟුමට. මම පදයක් ලිව්වොත් ඒක හදවත වදිනවා, උඹ පදයක් ලිව්වොත් මිනිස්සු කන් වහගෙන දුවනවා. සද්දේ වහපන් දැන් මගේ වාරේ, මගේ වචන සැරයි උඹේ ඔළුව විකාරේ, වැටෙන්නේ පද පෙළි හරියට වෙඩි උණ්ඩ වගේ උඹ ඉවරයි අද මේක තමයි උඹේ අවසාන රැඟුම මගේ ලෝකේ, මගේ ලෝකේ, මගේ ලෝකේ. Yeah, yeah, yeah. San sun නමුත් තර්ජනාත්මක හඬකින්. Yeah, yeah. San sun නමුත් තර්ජනාත්මක හඬකින්. Yeah, yeah. දැන් ඇත් නේද පාඩමක් ඉගෙන අත්තද ආයෙත් මගේ ඉස්සරහට එන්න කලින් දෙපාරක් හිතපන් මේක සෙල්ලමක් නෙවෙයි මේක කලාවක්, උඹ වගේ අයට මේක තේරෙන්නේ නෑ ඒකයි තියෙන අවුල. සින්දේ වහපන් දැන් මගේ වාරේ, මගේ වචන සැරයි උඹේ ඔළුව විකාරේ, වැටෙන්නේ පද පෙළි හරියට වෙඩි උණ්ඩ වගේ උඹ ඉවරයි අද මේක තමයි උඹේ.